විශ්වාසය නාලිකාවට ඔබව සාදරයෙන් පිළිගන්නවා. ඔබගේ මුදල් පසුම්බියේ ධනය වැඩි කර ගැනීම සඳහා ජ්‍යොතිෂවේදීන් හා වාස්තු විද්‍යාඥයින් රාශි චක්‍රයට අනුව විශේෂිත මුදල් පසුම්බියක් සකස් කරගන්නා ආකාරය පෙන්වා දී තිබෙනවා. ඉතින් අපි මේ වීඩියෝ එකෙන් ඔබට කියන්න බලාපොරොත්තු වෙනවා ඔබගේ ලග්නයට අනුව මුදල් පසුම්බිය සකස් කරන්නේ කෙසේද කියලා. එහෙනම් අපිත් එක්ක දිගටම රැඳී සිටීමට ආරාධනා කරනවා. වීඩියෝ එකට යන්න කලින් පුංචි මතක් කිරීමක් තියෙනවා. අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා. ඉතින් එහෙනම් අපි යමු වීඩියෝ එකට. මූල්‍යමය සාර්ථකත්වයක් අත්කර ගැනීමට අකමැති කවුද? ඔබේ රාශි චක්‍රයට ගැලපෙන මෙම ඵලදායී උපදෙස් අනුගමනය කිරීමෙන් ඔබට මුදල් සහ වාසනාව ආකර්ෂණය කර ගැනීමට හැකි වෙනවා. අපගේ මූලික අවශ්‍යතා සපුරාලීමට, අපගේ සමාජ තත්ත්වය ඉහළ නැංවීමට සහ අපගේ ආශාවන් හඹා යාමට නිදහස ලබා දීමට මුදල් වැදගත් කාර්යභාරයක් ඉටු කරනවා. මෙම වසරේ ඔබේ රාශි චක්‍රයට ගැලපෙන මෙම ඵලදායී උපදෙස් අනුගමනය කිරීමෙන් ඔබට මුදල් සහ වාසනාව ආකර්ෂණය කර ගැනීමට හැකි වෙනවා. එසේ කිරීමෙන් ඔබට විශ්වයේ බලය උපයෝගී කර ගැනීමට සහ ඔබේ මූල්‍ය සිහින ළඟා කර ගැනීමට හැකියාව ලැබෙනවා. ධනය වැඩි කර ගැනීම සඳහා රාශි චක්‍රයට අනුව විශේෂිත මුදල් පසුම්බිය සකස් කරගන්නා ආකාරය අපි බලමු. මේෂ සහ වෘශ්චික සමෘද්ධිය සහ වාසනාව ප්‍රකාශ කරනවා. මෙම ලග්න හිමියන්ගේ මුදල් පසුම්බිය තුළ කුඩා තඹ හතරැස් කැබැල්ලක් රැගෙන යාම සුදුසු බව සඳහන් කර තිබෙනවා. මෙය ඔබගේ ජව සම්පන්න කම්පන සමගි කරන බවත්, එමගින් ඔබගේ ජීවිතවලට සහ ධනය ආකර්ෂණය කරගන්නා බවත් විශ්වාස කරනවා. වෘෂභ සහ තුලා ලග්න හිමියන්ගේ මූල්‍ය සාර්ථකත්වය ඉහළ නැංවීම සඳහා ඕම් සංකේතය සුදු කඩදාසියක් මත ලියා ඔබගේ මුදල් පසුම්බිය මත දමා ගන්න. එයින් ඔබට වාසනාව උදා වෙයි. මිථුන සහ කන්‍යා මෙම ලග්න හිමියන් තමන්ගේ මුදල් පසුම්බිය තුළ ස්වස්තික සංකේතයක් දමා ගැනීම තුළින් සමෘද්ධියේ බලය මෙන්ම වසර පුරා ධනය හා බලය ආකර්ෂණය කර ගැනීමට හැකි වෙනවා. කටක ලග්නය මෙම රාශි චක්‍රයට අයත් පුද්ගලයින් චන්ද්‍රයා විසින් පාලනය කරනු ලබනවා. සුදු රෙද්දක් වටා රතු පැහැති නූලක් වට 9කින් නොතා පසුව එය ඔබේ මුදල් පසුම්බියේ තබන්න. එවිට වසර පුරා මුදල් වාසනාව සහ සමෘද්ධිය ආකර්ෂණය වෙනවා. සිංහ ලග්නය දීප්තිමත් සූර්යයා විසින් පාලනය කරනු ලබන සිංහ ලග්න හිමියන්ට රන් කඩදාසි හෝ රෙද්දක් මත රතු පෑනකින් සාමය, බලය, සමෘද්ධිය යනුවෙන් ලියා පසුව ඔබගේ ජීවිතයට ධනය හා ධනාත්මක බව ආකර්ෂණය කර ගැනීම සඳහා එය ඔබගේ බෑගයේ හෝ මුදල් පසුම්බියේ දමන්න. ධනු සහ මීන ලග්න බ්‍රහස්පති විසින් පාලනය කරනු ලබන මෙම රාශි දෙකට කහ පැහැති රෙද්දක් කුංකුම සහ රතු මයිසූර් පරිප්පු වලින් පුරවා ආරක්ෂිතව ඔතා ඔබේ ජීවිතයට සමෘද්ධිය සහ ධනය ආකර්ෂණය කර ගැනීම සඳහා එය ඔබේ බෑගයේ හෝ මුදල් පසුම්බියේ දමන්න. මකර සහ කුම්භ ලග්න මෙම රාශි දෙක. සෙනසුරු විසින් පාලනය කරනු ලැබේ. සඳුන් කුඩු ලා නිල් පැහැති රෙද්දකින් ඔතා තම මුදල් පසුම්බියේ තැබීමෙන් මුදල් බහුලත්වය සහ වාසනාව ආකර්ෂණය කරගත හැකියි. ඉතින් ඔබත් මෙම ක්‍රම අත්හදා බලන්න. වීඩියෝ එක නැරඹුවට ගොඩක් ස්තුතියි. පරිස්සමෙන් ඉන්න.